ආයිබෝන් යාළුවනේ ආතල් කිචන් එකෙන් අද මම ඔයාලට කියලා දෙන්නේ තේ වෙලාවට උදේ රෑ කෑමට පිට යන්න නැතුව ගොඩක් රසවත් රොටියක් ලේසියෙන්ම හදාගන්න කොහොමද කියලා. ඇත්තටම යාළුවනේ මේක ගොඩක් අඩු කාලෙකින් අපිට ඕනම වෙලාවක හදාගන්න පුළුවන්. අපි එනම් බලමු මේ සුපිරිම රොටිය ගොඩක් රසට ලේසියෙන්ම ඉක්මනටම හදාගන්න කොහොමද කියලා. මුලින්ම මම මේ විදිහට පාන් පිටි ටිකක් ලෑස්ති කරගන්නවා. ඊට අමතරව කපාගත්ත කැරට්, ලීක්ස්, ලොකු ලූණු, අල සහ ආමු මිරිස් ලෑස්ති කරගන්නවා. ඊට අමතරව පොල් කිරි ටිකක්, ඒ වගේම බිත්තර, ඊට අමතරව කෑලි මිරිස්, ගම් මිරිස් කුඩු, කහ කුඩු සහ ලුණු කුඩු ලෑස්ති කරගන්නවා. මේ ටික තමයි යාළුවනේ අපිට ප්‍රධාන වශයෙන් ඕන වෙන්නේ. අවශ්‍ය ද්‍රව්‍ය සහ ප්‍රමාණයන් වීඩියෝ පහලින් දාලා තියෙනවා. එතනින් අරගන්න. ඒ ටික ලෑස්ති කරගත්තන් පස්සේ මම මුලින්ම මේ විදිහට තෙල් ටිකක් රත් කරලා ඒකට කපාගත්ත ඉංග්‍රීසි දුලුණු එකතු කරගන්නවා. ඒ ටික හොඳින් බෙදුනන් පස්සේ පොඩියට කපාගත්ත කරපිංචා ටික එකතු කරගන්නවා. මේ ටික තප්පර 30ක් විතර සාමාන්‍ය ගින්දරේ හොඳින් බෙද ගන්න ඕන. ඊට පස්සේ අපි මේ විදිහට පුංචියට කපාගත්ත අපේ යාළු ටික එකතු කරගන්න ඕන. සාමාන්‍යයෙන් ඔරිජිනල් රෙසිපි එකේදී නම් මේ විදිහට තෙලින් රත් කරන්නේ නැතුව තමයි එළවලු ටික පාන් පිටිකට එකතු කරගන්නේ. හැබැයි මේ විදිහට කරාම හොඳ රසකට අපිට රොටි එක හදාගන්න පුළුවන්. අල ටික විනාඩි 2ක් විතර මේ විදිහට රත් කරගත්තන් පස්සේ මම මේකට කැරට්, ලීක්ස්, ඒ වගේම ලොකු ලුණු සහ කපාගත්තාම මිරිස් ටික එකතු කරගන්නවා. එකතු කරගෙන සාමාන්‍ය ගින්දරේ මේ ටිකත් විනාඩියක් විතර හොඳින් කලවම් කරගන්නවා. එළවලු ටික දාගත්තන් පස්සේ අවශ්‍ය ප්‍රමාණයට මේකට ලුණු එකතු කරගන්න. මේ ඔක්කොම ටික සාමාන්‍ය ප්‍රමාණයකට හොඳින් තැම්බුනන් පස්සේ මම මේක ලිපෙන් අයින් කරලා නිවෙන්න තියාගන්නවා. ඊට පස්සේ අපේ පාන් පිටි මිශ්‍රණයට මම මේ විදිහට පාන් පිටි ටිකක් අරගෙන ඒකට කෑලි මිරිස්, ගම් මිරිස් කුඩු, කහ කුඩු සහ ලුණු කුඩු එකතු කරගන්නවා. ඊට පස්සේ වතුර නොදා අපි මේ ටික හොඳින් කලවම් කරගන්න ඕන. ඊට පස්සේ මම මේකට බිත්තරයක් එකතු කරගන්නවා. ඔයාලට කැමති නම් බිත්තර දෙකක් වුණත් එකතු කරගන්න පුළුවන්. අකමැති නම් එකතු කරගන්න නැතුවත් ඉන්න පුළුවන්. ඒ විදිහට බිත්තර ටිකක් කලවම් කරගෙන මම මේකට උකු පොල් කිරි එකතු කරගන්නවා. බිත්තර, පොල් කිරි, ඒ වගේම එළවලු ටික එකතු වුණාන් පස්සේ මේ රොටිය සුපිරිම රසකට තියෙනවා යාළුවනේ. පොල් කිරි දාගත්තාන් පස්සේ මේ විදිහට මම මේක හොඳින් කලවම් කරගන්නවා. පොල් කිරි එකතු කරගන්නකොට ටික ටික එකතු කරගන්න, වැඩි කරගන්න එපා. ඒ වගේම තමයි මේක ඔයාලා දී කරගන්නකොට අතින් හොඳින් කැටි පොඩි වෙන්න දී කරගන්න. මම කලින් කිව්වා වගේ බිත්තර කන්න අකමැති කෙනෙක් ඉන්නවනම් මේකට බිත්තර නොදා හදාගන්න පුළුවන්. හැබැයි බිත්තරක් එකතු කරගත්තොත් මේක හොඳ රසකට හදාගන්න පුළුවන්. ඒ වගේම රොටි තැටියෙන් ගලව ගන්නකොට ගොඩක් ලේසියෙන් ගලව ගන්නත් පුළුවන්. මේ විදිහට පාන් පිටි මිශ්‍රණය හොඳින් දී කරගත්තන් පස්සේ අපේ එළවලු ටික මේකට එකතු කරගන්නවා. එකතු කරගෙන ඒ ටිකත් පොඩ්ඩක් හොඳින් කලවම් කරගන්න. ඇත්තටම යාළුවනේ මේ දවස්වල කඩකෑම වල තියෙන ගානත් එක්ක මේක ඇඟට මහ ලොකුට පෝෂණීය බවක් නැතන් පර්ස් එකට නම් ගොඩක් පෝෂණීයයි. මොකද පාන් පිටි වලින් හදන නිසා මහ ලොකු පෝෂණයක් තියෙනවා කියලා කියන්න බෑ. ඒ ටිකත් හොඳින් කලවම් කරගත්තන් පස්සේ තැටිය රත් කරගෙන රොටි එකකට දාගන්න ඕන. රොටි එකතු කරගන්න කලින් තැටිය සාමාන්‍ය ගින්දරේ හොඳින් රත් කරගන්න. ඒ වගේම තමයි තැටියේ හොඳින් තෙල් ටිකක් ගාගෙන මේක එකතු කරගන්න. ආතල් කිචන් channel එකේ චිකන් නැතුව චිකන් හොද්දක් හදන විදිය මම දාලා තිනවා යාළුවනේ. ඒ වගේ හොද්දක් හදාගත්තොත් මේ වගේ රොටි බර ගානකට වගේ කියන්න පුළුවන්. ඔයාලා මේ වීඩියෝ එක බලුවේ නැත්නම් වීඩියෝ පල්ලෙහා description එකේ ඒකේ link එක තියෙනවා. ඉතින් ඔයාලට ඒක බලන්න පුළුවන්. මේ විදියට මුල් පැත්ත සාමාන්‍ය ගින්දරේ විනාඩි 2ක් විතර රත් කරගත්තන් පස්සේ මම මේක අනිත් පැත්ත ගහ ගන්නවා. ඔයාලත් සාමාන්‍ය ගින්දරේ හරි අඩු ගින්දරේ හරි මුල් පැත්ත විනාඩි 2ක් විතර හොඳින් රත් කරගන්න. ඊට පස්සේ අනිත් පැත්ත හරව ගන්න. මොකද මේකේ ඝනකම වැඩි නිසා මැදමු වෙන්න පුළුවන්. ඒ හින්දා සාමාන්‍ය ගින්දරේ මේක ටික වෙලාවක් හොඳින් රත් කරගන්න. මේ විදියට විනාඩි 3ක් විතර දෙපැත්තම හොඳින් රත් කරගත්තන් පස්සේ මම මේක තැටියෙන් අයින් කරගන්නවා. ඉතින් යාළුවනේ මේ තියෙන්නේ අපි ගොඩක් රසට ලාභයට ලේසියෙන්ම හදාගත්ත අපේ සුපිරිම රොටිය. ඇත්තටම යාළුවනේ කියලා වැඩක් නැහැ. හොඳ කිරි රසයකුත් තියෙනවා. ඔයාලත් අනිවාර්යෙන් හදලා බලන්න. එහෙනම් යාළුවනේ ගොඩක් ස්තුතියි මගේ වීඩියෝ එක බලුවට. තවත් ගොඩක් රසවත් වීඩියෝ එකක් අරගෙන ඉක්මනට බෙන්නම්. හැමෝම පරිස්සමින් ඉන්න. බුදු සරණයි. දෙවියන්ටයි මං කියනවා.